Hello guys, ඔන්න අද unlimited අයියා තවත් සුපිරි වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. අද ඉඳන් තමයි ඔයාලගේ ගමන හරියටම පටන් ගන්න දවස. එයා පොරොන්දු වුණානේ ඔයාලගේ පරණ ප්‍රෝග්‍රෑම් එක ඩිලීට් කරලා අලුත් ප්‍රෝග්‍රෑම් එකක් ඉන්ස්ටෝල් කරනවා කියලා. ඔන්න අද හොඳන් එයා ඒ වැඩේට තමයි බැහැලා තියෙන්නේ. එයා කිව්වා ඔයාලගේ ලෙඩේ හොඳ කරන්න අද ඉඳන් කසාය දෙන්න පටන් ගන්නවා කියලා. හැබැයි guys මට හිතෙන විදියට ඒ කසාය නම් ටිකක් තිත්තයි වගේ. එයා කියනවා කොහොම හරි මේ කසාය ටික පොවලා අපේ මිනිස්සු ටික ගොඩ දාන්න ඕන කියලා. අද නම් අන්ලිමිටඩ් අයියා කතා කරේ වෙනදට වැඩිය සීරියස් මූඩ් එකක. එහෙනම් guys අපිත් ඔයාලට සුබ පතනවා මේ අලුත් වැඩේට. එහෙනම් අපි අද බලමු අන්ලිමිටඩ් අයියා මොකක්ද කරන්න හදන්නේ කියලා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. මම මගේ අවසාන වීඩියෝ එකෙන් ඔයාලට සාක්ෂි එක්ක පෙන්නුවා මම කොහොමද මීට අවුරුදු 14කට කලින් මේ law of attraction කියන track එකට වැටුනේ කියලා. ඉතින් මම තදින්ම විශ්වාස කරනවා ඒ වීඩියෝ එක බැලුවට පස්සේ මම මේ කියන කතාව ගැන ඔයගොල්ලන්ගේ හිතේ විශ්වාසයක් ගොඩනගන්නේ නැති කියලා. ඒ විශ්වාසය තමයි ඊටාම වැදගත් වෙන්නේ. මම නිතරම කියනවා වගේ ඔයාලා මාව විශ්වාස කරේ නැත්තම්, ඔයාලා මම මේ කියන දේවල් විශ්වාස කරන්නේ නැත්තම් අපිට මේ ගමන යන්න අමාරුයි. අද මම මේ වීඩියෝ එකෙන් try කරන්නේ law of attraction ඉගෙන ගන්න කලින්, එහෙම නැත්නම් විශ්ව ආකර්ෂණ නීතිය ඔයාලා ඉගෙන ගන්න කලින් ඒකට අවශ්‍ය වෙන මූලික අඩිතාලම ඕගොල්ලන්ගේ හිතට දාන්න. ඒ කියන්නේ basic foundation එක. ඔයාලා හොඳටම දන්නවනේ building එකක් හරි ගයක් හරි හදද්දී ඒකේ අත්විවරම නැත්නම් foundation එක තමයි වැදගත්ම දේ වෙන්නේ කියලා. ඇත්තටම මේ law of attraction කියන්නේ මොකක්ද කියලා හරියටම ඉගෙන ගන්න තව අපි ඉදිරියට යන්න අවශ්‍ය වෙනවා. ඒ පසුබිම හදාගෙන තමයි අපි ඉස්සරහට යන්න අවශ්‍ය වෙන්නේ. නැත්නම් මම මේ කියලා දෙන දේවල් වලින් තේරුමක් නැති වෙන්නේ. ඒක නිසා මම ඔයාලට මතක් කරනවා දැම්ම කලබල වෙන්න එපා. law of attraction ඉගෙන ගන්න. අපි මේ අපේ වටපිටාව හදාගෙන තමයි හරියට ඉස්සරහට යන්න අවශ්‍ය වෙන්නේ. හරි, එහෙනම් අද මේ වීඩියෝ එකේ කතාව මම මෙහෙම පටන් ගන්නවා. අපේ මොලේ තියෙනවා reticular activating system කියලා පොඩි කොටසක්. අපි කෙටියෙන් කියනවා RAS කියලා. මේව ඇහුවට කලබල වෙන්න එපා. මේ මොලේ තියෙන කොටස ගැන මම ඉදිරි වීඩියෝස් වලදී දිගටම ඕගොල්ලන්ට මතක් කරනවා. මොකද්ද මේ RAS කියලා කියන්නේ? මේක නිකන් හරියට Google search engine එක වගේ. මේකට ඔයා දෙන දේවල් විතරයි ඔයාට පෙන්වන්නේ. මොකද්ද මේ කියන කතාව? මම උදාහරණයක් කියන්නම්. ඔයා හිතන්න ඔයාට නිල් පාට කාර් එකක් ගන්න ආසාවක් තියෙනවා. ඉතින් ඔයා මේ ගැන හිතනවා සහ ප්ලෑන් කරනවා. ඔයා දැන් පාරට බැස්සට පස්සේ මොකද වෙන්නේ? ඔයාට හැමතැනම නිල් පාට කාර් පෙන්න ගන්නවා. කලින් ඒ කාර් පාරේ තිබ්බේ නැද්ද? තිබුණා. හැබැයි එදා ඔයාගේ RS එකට ඒක අදාළ නැහැ. ඒත් අද ඒක අදාළයි. ඉතින් ඔයාගේ මොලේ ඔයාට මේ නිල් පාට කාර් ෆිල්ටර් කර කර පෙන්වන්න ගන්නවා. මේක ප්‍රැක්ටිකලි කරලා බලන්න. මේක ඇත්ත. ඉතින් ඔයා උදේ ඉඳන් හවස වෙනකන් හිතන්නේ නෙගටිව් දේවල් ණය බර ගැන, ඔයාට සල්ලි නැහැ කියන එක ගැන, ඔයාගේ ලෙඩ රෝග ගැන, ඔයාගේ බිස්නස් එකේ, ඔයාගේ ඔෆිස් එකේ තියෙන ප්‍රශ්න ගැන. ඔයාගේ RS එක මොකද කරන්නේ? ඔයාට ණය වෙන්න තියෙන අවස්ථා, ඔයාගේ පාඩු වෙන බිස්නස්, ඔයාගේ ඔෆිස් එකේ ප්‍රශ්න, ඔයාට සල්ලි නැති වෙන්න තියෙන අවස්ථා, ඔයාව රවට්ටන මිනිස්සු, ඔයා කැමති නැති මිනිස්සු, මේ දේවල් විතරක් ඔයාට ෆිල්ටර් කරලා පෙන්නනවා. ඔයා හිතන්නේ ලෙඩ ගැන විතරක් නම් ඔයාට ලෙඩ වෙන්න ඕන පාත් වලින් මොකක් හරි එකක් ඕපන් කරලා දෙනවා. ඔයා නිකන් හිටියත් ඇඟරි දෙනවා. ඔයා නිතරම හිතන්නේ ඔයාට කෙල වෙලා කියලා නම් ඔයාට කෙල වෙන්න ඕන හැමදේම ඔයාට සෙට් කරනවා. හැබැයි ඔයා නිතරම හිතන්නේ ඔයාගේ සක්සස් එක ගැන නම් අර කුණු ගොඩ ඇස්සේ තියෙන ඔපචුනිටිස් ටික ඔයාට මේ ෆිල්ටර් එකෙන් ඇදලා දෙනවා. මෙන්න මේ කාරණේ හරියට තේරුම් ගන්න. මම මේක law of attraction ගැන ඔයාලට කියලා දෙද්දී තවත් ගැඹුරටම කියලා දෙන්න. විශ්වයේ හරියට වැඩ කරන්නේ රේඩියෝ ස්ටේෂන් එකක් වගේ. ඔයාට ඕන සතුට FM අහන්න. හැබැයි ඔයාගේ රේඩියෝ එක ටියුන් කරලා තියෙන්නේ දුක FM වලට. ඉතින් ඔයා කොච්චර කෑ ගැහුවා, කොච්චර කන්නලව කරත්, කොච්චර දෙවියන්ට කිව්වත් ඔයාට ඇහෙන්නෙම දුක හිතෙන සින්දු විතරයි. මොකද ඔයා ටියුන් කරලා තියෙන්නේ දුක FM වලට. ඔයාට සතුට ඕන නම් සතුට FM වලට ඔයාගේ රේඩියෝ එක ටියුන් කරන්නම වෙනවා. ඔයා විශ්වයෙන් ඉල්ලනවා මට මේක ඕන කියලා. හැබැයි ඔයාගේ හිත ඇතුලෙන් ভাইබ්‍රේට් වෙන්නේ, ඔයාගේ සිතුවිලි විශ්වයට යන්නේ මට මේක නෑ කියන ෆීලිං එක. මොකද ඔයා මොනවා හරි දෙයක් ඉල්ලන්නේ ඔයාට නැති නිසානේ.
ඒ ගැන වැඩි හිතන්න එපා. ඉදිරියේදී මම මේ දේවල් ගැන ඔයාලට හොඳට පැහැදිලි කරලා දෙනවා. විශ්වයට ඔයාගේ වචන ඇහෙන්නේ නැහැ. එයාට දැනෙන්නේ ඔයාගේ ෆීලිං එක, ඔයාගේ ভাইබ්‍රේෂන් එක, ඔයාගේ යටිහිතින් එන සිතුවිලි ටික විතරයි. ඉතින් කොහොමද අපි මේ ෆ්‍රීකවන්සි එක වෙනස් කරන්නේ? ඔයාගේ රේඩියෝ channel එක වෙනස් කරන්නේ. ඒකට තමයි අද ඉඳන් මම මේ කසාය දෙන්න පටන් ගන්නේ. අනිත් විදිහෙන් කිව්වොත් එහෙම ඔයාගේ පරණ මලකඩ කාපු ප්‍රෝග්‍රෑම් එක ඩිලීට් කරන්න පටන් ගන්න අද ඉඳන්. හැබැයි මේ කසාය ටිකක් තිත්තයි. ඔයාට ඔයාගේ ලෙඩේ සනීප කරගන්න ඕන නම් මේ කසාය බොන්නම වෙනවා. ඉතින් මම මේ දෙන කසාය ටික ඔයා හරියට බිව්වොත් තමයි ඔයාට ඔයාගේ ලයිෆ් එක ගොඩ දාගන්න පුළුවන් වෙන්නේ. බය වෙන්න එපා. මේක කරන්න පුළුවන් දෙයක්. අනිත් එක මේක ටික දවසක් යනකොට ඔයාට පුරුදු වෙනවා. ඔයා හිතන්න අමුදා කැම්ප් එකක් වටේට ආරක්ෂක වැටක් තියෙනවනේ. ඒක ඇතුළට ඕන එක්කිනෙකුට එන්න පුළුවන්. බෑ නේද? හැබැයි ඔයාගේ ජීවිතේ වටිනම තැනට. ඒ කියන්නේ ඔයාගේ යටිහිතට නැත්නම් සබ්කොන්ෂස් මයින්ඩ් එකට ඕන කුණු ගොඩවල් දාන්න දීලා ඔහේ බලාගෙන ඉන්නවා. ඔයා දන්නවද කවුද මේ කුණු ගොඩවල් ඔයාගේ යටිහිතට දාන්නේ කියලා? අද ඒ ගැන තමයි මම මේ ඔයාලට කියලා දෙන්න යන්නේ. මං කිව්වා වගේ මේ කසාය තිත්තයි. හැබැයි ඔයාට ගොඩ යන්න ඕන නම් මේක බොන්නම වෙනවා. ඉතින් කවුද මේ කුණු ගොඩවල් ඔයාගේ යටිහිතට දාන්නේ? Number 1 නිවුස්. TV එකේ නිවුස් වල යන්නේ ඔයාගේ මොලේ කුණු ගොඩක් කරන දේවල් නේද? පොඩ්ඩක් ඔයාම හිතලා බලන්න. මිනි මැරුම්, හොරකම්, ඇක්සිඩන්ට්, පාර්ලිමේන්තුවේ ගහමරා ගන්න දේවල්, ප්‍රදූෂණ පොඩ්ඩක් හිතලා බලන්න. මීට අමතරව එක පොසිටිව් දෙයක් නිවුස් වල පෙන්නනවා. මේවා උදේ ඉඳන් හවස වෙනකම් බල ඉඳලා මට කියන්න ඔයා කොහොමද පොසිටිව් වෙන්නේ කියලා. මේවා කට අරන් බලන් ඉඳලා අන්තිමට පපුව අල්ලගෙන තමයි ඔයා නිදාගන්න යන්නේ. ඔයාගේ දැන් හිත කියනවා අපි මේවා දැනගන්න ඕනේ. කටේ වෙන දේවල් දැනගන්න ඕනේ. ඔයා මේවා දැනගත්ත කියලා මොනවද ඔයාට මේකෙන් ලැබෙන්නේ? මම ලැබෙන දේවල් ටික කියන්නේ. ස්ට්‍රෙස් එක, බය, දුක, සැකය, තරහ. අනිත් එක මේවා හැමදාම නිවුස් වලට පෙන්නවා කියලා දැන් රටේ මේවා අඩු වෙලා තියෙනවනේ. ඉතින් law of attraction හරිනේ. මම මේ කියන දේ හරිනේ. ඔයාලා බලාපොරොත්තු වෙන්නේ මේ දේවල් නම් ඔයාලට දැන් අඩු නැතුව මේවා හම්බෙලා තියෙනවා. මේකට අපේ රටේ මීඩියා channel වලට බැලලා වැඩක් නැහැ. අපේ රටේ මීඩියා channel හරියට මම මුලින් කිව්වේ අපි මොලේ තියෙනවා කියලා RAS කියලා කොටසක්. අන්න ඒ වගේ. එයාලට මේ හොඳ නරක ගැන සෙන්ස් එකක් නැහැ. එයාලා ඔයාලට දෙන්නේ ඔයාලා ඉල්ලන දේවල් විතරයි. ඉතින් ඔයාලා උදේ ඉඳන් හවස වෙනකන් ඉල්ලන්නේ කුණුම නම් මේ මීඩියා channel ටික ඔයාලට කුණු ටිකම ෆිල්ටර් කරලා දෙනවා. අපේ රටේ මිනිස්සුන්ගේ හරි ආසාවක් තියෙනවා මේ කුණු දිහා බල hina වෙන්න. එයාලට අදහසක් නැහැ. එයාලා මේ hina වෙවි බලන කුණු ටිකම තමයි එයාලට නැවත ඇට්‍රැක්ට් වෙන්නේ කියලා. හරි. මේක තමයි ඉතින් මම මේ වෙනස් කරන්න try කරන්නේ. ඔයා දියුණු රටවල් වලින් ඔයාගේ යාළුවන්ට කතා කරලා බලන්න ඒ රටේ නිවුස් වල පෙන්වන්නේ මොනවද කියලා. ඒක නිසා අදම ඔයා මීඩියා වලින් කුණු ඉල්ලන එක නතර කරන්න. එතකොට ඒගොල්ලෝ ඔයාලට හොඳ දේවල් පෙන්වන්න පටන් ගන්නවා. ඒ වගේම මම අපේ රටේ තියෙන සියලුම මීඩියා channel වලින් ඉතාම ආදරෙන් ඉල්ලනවා මගේ මේ ගමනට සපෝට් කරන්න. අපේ මේ රටේ ඉන්න මිනිස්සු ටික බේරගන්න මට උදව් කරන්න කියලා. එහෙනම් අපේ රටේ මීඩියා channel ටික ඔයාට හොඳ නිවුස් දෙනකන් දැනට ඔයාට නිවුස් බලන එක නතර කරන්නම වෙනවා. ඔයා මේ ගැන මොනවත් ප්‍රශ්න අහන්නත් එපා, නිදහසට කාරණා කියාගෙන ඉන්නත් එපා. මේ කසාය තිත්තයි බොන්න වෙනවා. ඔයා බය වෙන්න එපා. ඔයා මේ ෆ්‍රීකවන්සි එකට වැටුණාට පස්සේ ඔයාට වැදගත් නිවුස් එකක් අවශ්‍ය නම් විශ්වයෙන් ඔයාට ඒක එවනවා. මම දැන් හරියට මේ ට්‍රැක් එකට වැටුණ දවසේ ඉඳන් නිවුස් බලන්නෙම නැහැ. ඒ වුණාට මට අවශ්‍ය නිවුස් ටික ෆිල්ටර් වෙලා එනවනේ. මට මේ වෙනකන් කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. ඔයා හොඳට මතක තියාගන්න මේ මීඩියා තමයි ඔයාව ඔය බය කියන ෆ්‍රීකවන්සි එකට හිර කරලා තියෙන ලොකුම හතුරා. එහෙනම් number 2 දෙවනි හේතුව. ඒක තමයි ඔයාගේ තියෙන ටෙලි ඩ්‍රාමා පිස්සුව. හවස 6:00 ඉඳන් රෑ 10:00 වෙනකම් අනුන්ගේ පෞල් ප්‍රශ්න, රණ්ඩු, අඬා වැළපීම්, ගහමරා ගැනීම මේවා දිහා බලන් ඉන්න ඔයාට ඔයාගේ ජීවිතේ ගොඩ යන්න අදහසක් නිකමටවත් ඒ කියලා හිතෙනවද? නිවුස් නම් මොනවා හරි කරන්න පුළුවන්. කොහොමද අප්පා මේ ටෙලි නාට්‍ය ටික නොබල ඉන්නේ? අරුන් දෙන්නගේ හොරර් ෆෙයාර් එක නිසා ඒ ෆැමිලිස් දෙක කැඩෙනවා බලන් මං කොච්චර ආසාවෙන්ද ලබන සතියේකම් බලන් හිටියේ. අර අනිත් නාට්‍යයේ
අර ගෑනු දෙන්න කෙහවලු පටල ගන්න කෑල්ල බලනකම් මම ඉවසිල්ලක් නැතුනේ බලන් හිටියේ. එහෙම සිතුවිලි නේද ඔයාගේ ඔළුවට දැන් එන්නේ. ඔයාගේ මොනුමුරා, මිනිබිරිය, පුතා, දුව තුරුළු කරන්නේ නේද මේ නාට්‍ය ටික බලන්නේ. මනෝවිද්‍යාවේ හැටියට පොඩි දරුවෙක් ඉපදිච්ච දවසේ ඉඳන් අවුරුදු 7 වෙනකම් ඒ ළමයාගේ මොළේ වැඩ කරන්නේ තීටා කියන බ්‍රේන් වේව් ස්ටේට් එකේ. මම තවත් සරලව කිව්වොත් එහෙම පොඩි ළමයෙක් ඉපදුණු දවසේ ඉඳන් අවුරුදු 7 වෙනකම් එයාගේ මොළේ වැඩ කරන විදිහක් තියෙනවා. ඒක හරියට රෙකෝඩ් වෙන ටේප් එකක් වගේ. ඒ කාලේ එයාලා අහන දකින අත්දැකීම් ලබන හැමදේම කිසිම ෆිල්ටර් එකක් නැතුව, කිසිම වග විභාගයක් නැතුව එයාලගේ යටිහිතේ කෙලින්ම රෙකෝඩ් වෙනවා. එයාගේ සබ්කොන්ෂස් මයින්ඩ් එකට කෙලින්ම යනවා. ඉතින් එයාලගේ මේ ආච්චිලා, සීයලා, අම්මලා, තාත්තලා, වැඩිහිටියෝ දෙන දේවල් වලින් තමයි මේ පොඩි ළමයා ප්‍රෝග්‍රෑම් වෙන්නේ. ඉතින් එහෙම ප්‍රෝග්‍රෑම් වෙච්ච ටීනේජර්ස්, තරුණයෝ සෙට් එකක් තමයි දැන් මේ එළියේ ඉන්නේ. දැන් ඔයාලා මොකද කරන්නේ? ඔයාලා මේ සෙට් එකට බනිනවා. දැන් හැදිනෙවුන් කිසි කමකට නැහැ. කිසි ගරුසරුවක් නැහැ. වැඩිහිටියන්ට කතා කරන්න දන්නේ නැහැ. වැඩිහිටියන්ට සලකන්න දන්නේ නැහැ. මුන්ට කිසි විනයක් නැහැ. වගේ දේවල් කියලා. පටලව ගන්න එපා. මේ දැන් හැදෙනෙවුන් නෙවෙයි, ඒ ඔයාලා හදපෙවුන් සෙට් එක. ඔයාලා තමයි යාළුවා ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ. ඒ නිසා ඒ ළමයින්ට දැන් බැනලා වැඩක් නැහැ. ඉතින් මම මේ දැන් try කරන්නේ ඒ ළමයින් ගොළුව ඇතුලේ තියෙන ප්‍රෝග්‍රෑම් එක delete කරලා අලුත් ප්‍රෝග්‍රෑම් එක install කරන්න. ඉතින් මේක අහලා මේ ටීනේජර්ස්ලා තරුණ සෙට් එක ඇඳ ගන්න හදන්න එපා. ඔයාලා දැන් දැනගන්න ඕන ඔයාලා වැරදි විදිහට තමයි ප්‍රෝග්‍රෑම් වෙලා තියෙන්නේ. ඒක නිවැරදි කරගන්න ඕන කියන දේ. ඉතින් මම ඔයාලට ඔයාලගේ ওই පරණ ප්‍රෝග්‍රෑම් එක delete කරලා අලුත් ප්‍රෝග්‍රෑම් එකක් install කරනවා. ටිකට මාත් එක්ක රැඳිලා ඉන්න. මම පොඩි කාලේ, ඒ කියන්නේ 80 දශකයේ විතර අපි බලපු ටෙලි නාට්‍ය වලින් සමාජයට දුන්නේ ආදර්ශයක්. අපි පොඩි කාලේ බලපු කාටුන්, ආහා හරිහාව, දොස්තර හොඳ හිත, ටයිටස් තොටවත්තයන් මේ වගේ සමාජයට දුන්නේ ආදර්ශයක්. ළමා මනසට දුන්නේ ආදර්ශයක්. ඉතින් අද අපි ඉන්නේ කොතනද කියලා ඔයාම කල්පනා කරලා බලන්න. අද එක මීඩියා channel එක විනාඩියක් වෙන් කරනවද ළමයෙකුට හොඳ දෙයක් කියලා දෙන්න. අඩු ගානේ ටොපියක් කාලා කොල්ලේ බිම දාන්න එපා කියලාවත් කියලා දෙන්න කවුරුත් නැහැ. ඒකට විසඳුමක් විදිහට තමයි අපි ඉදිරියේදී unlimitedkids.lk YouTube channel එක පටන් ගන්න. හරි එහෙනම් මාත් එක්ක මේ ගමන යන්න නම් ඔයාගේ ටෙලිඩ්‍රාමා පිස්සුව නතර කරගන්න අවශ්‍ය වෙනවා. අසහාය තිත්තයි තමයි ඒත් බොන්න වෙනවා. ඒ වගේම අපේ ටෙලිඩ්‍රාමා ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න ඔයාලා හැමදෙනාගේම මම ඉතාම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඔයාලා හොඳ කන්ටෙන්ට් හදන්න, සමාජයට ආදර්ශයක් දෙන්න. එතකොට අපේ මිනිස්සු ටික ඔයා ආදරෙන් වැළඳ ගනියි. ඒ වගේම මම ඔයාලගෙනුත් ඉල්ලනවා මගේ මේ ගමනට සපෝට් කරන්න, අපේ මේ රටේ මිනිස්සු ටික බේරගන්න ඔයාලත් උදව් කරන්න කියලා. තුන්වෙනි හේතුව තමයි social media trap එක. ඔයා උදේ නැගිට ගමන් ඇඳේ ඉඳන් මොකද කරන්නේ? ෆෝන් එක අතට අරගෙන ඇවිල්ලා තියෙන notifications ටික බලනවා. එහෙම නැත්නම් Facebook යනවා. නැත්නම් WhatsApp එක open කරගෙන ඇවිල්ලා තියෙන messages ටික බලනවා. එහෙම නේද? උදේ පාන්දර හිස් බඩම ඔයා මේ කුණු ටික ඔලුවට දාගන්නවනේ. එහෙනම් ඔයා අද ඉඳන් Facebook, YouTube, Instagram, TikTok වලින් අනුන්ගේ කුණු හොයන එක නතර කරන්න. ඔයා කුණු හෙව්වොත් විශ්වයට එවන්නෙම කුණුම තමයි. social media පාවිච්චි කරන්න ඉගෙන ගන්න. මේකෙන් ඔයාට ගොඩ යන්න දේවල් ඕන තරම් ගන්න පුළුවන්. ඉතින් ඔයාව ගොඩ දාන දේවල් විතරක් බලන්න. එහෙනම් මං කිව්වා වගේ ඔයා අදම social media වලින් කුණු ඉල්ලන එක නතර කරන්න. මේ තමයි අන්තිම point එක. හැබැයි මේක ටිකක් අමාරුයි. ඔයාගේ ෆැමිලි එකේ අය, ඔයාගේ යාළුවෝ, ඔයා වැඩ කරන තැන සෙට් එක, ඊළඟට ඔයා වටේ ඉන්න අනිත් සෙට් එක. මේ අය හැමතිස්සෙම ඉන්නේ අනුන්ට බැන අනුන්ගේ කුණු හොයන, ආණ්ඩුවට බැන හැමදේම නෙගටිව් විදිහට දකින්න. අපිට බෑ, අපිට නෑ කියලා හිතන සෙට් එකක් නා. උදේ ඉඳන් රෑ වෙනකන් අපේ රටට කෙලවෙලා තියෙන්නේ කියලා හිතන සෙට් එකක් නා. උදේ ඉඳන් රෑ වෙනකන් වැළපි ඉන්න සෙට් එකක් නා. ඔයාට මේ ගේම් එක ගහන්න ටිකක් අමාරු වෙනවා. හැබැයි මම මේ කියන කතාව නෙගටිව් විදිහට දකින්න එපා. ඔයා ඇත්තටම ගොඩ යන්න ඕන එකෙක් නම් උන්ගෙන් ටිකක් ඈත් වෙන්නම වෙනවා. මම දන්නවා. ඒක ප්‍රැක්ටිකලි කරන්න ටිකක් අමාරුයි. මොකක්ද එහෙනම් ඔයාට කරන්න පුළුවන්? ඔයා උන්ට ඕන දෙයක් කියන්න කියලා ඒක වම් කනින් අහලා දකුණු කනින් පිට කරන්න ඔයා පුරුදු වෙන්න වෙනවා. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මේ වීඩියෝස් පෙන්නලා ඒ සෙට් එකත් මේ ට්‍රැක් එකට දාන්න. අනිවාර්යයෙන් මුලදී මේක ටිකක් අමාරුයි. හැබැයි එකා දෙන්න මේ ගෲප් එකට සෙට් වෙද්දී අනිත් උන් නිකම් ඇදිලා එවි. ඔයාලා සෙට් එකම aim එකකට නම් යන්නේ ඒක මාර පවර්ෆුල්.
එතකොට ඔයාලා හැම දිනාටම එකට ගොඩ යන්න පුළුවන්. ඔයාගේ හීනවලට hina වෙන්නේ නැති. ඔයා උඩට ගන්න මිනිස්සු විතරක් ඔයා ළඟින් තියාගන්න. හරි. දැන් අපි මේ කුණු ඔළුවට දාගන්න එක නතර කරා කියමු. දැන් කොහොමද අපි මේ හොඳ දේවල් දාගන්නේ? අපි මේ දේවල් ගැන තමයි ඉදිරියේදී දිගටම ඉගෙන ගන්න. අද ඔයාලට පොඩි ටිප් එකක් දෙන්න. ඔයා දන්නවද දවසේ වෙලාවල් දෙකකදී ඔයාගේ යටිහිත ඔයාට දොරවල් ඇරලා දෙනවා. එකක් ඔයා උදේ නැගිට ගමන් පළවෙනි විනාඩි 20. අනේ දෙයියනේ කියලා. ඔයා ඇහැරුණ ගමන් ෆෝන් එක නම් අල්ලන්නවත් එපා. ඒකෙන් ඔයා නොදැනුවත්ම ඔයා දවස පටන් ගන්න ස්ට්‍රෙස් එකකින්. අනිත් එක තමයි ඔයා රෑ නිින්දට යන වෙලාව. ඔයා නිදාගත්තට ඔයාගේ යටිහිත නිදාගන්නේ නැහැ. ඔයා නිදාගන්න ගිහින් අන්තිමට හිතෙන දේ තමයි රෑ එළි වෙනකන් ඔයාගේ යටිහිත ප්‍රොසෙස් කරන්න. ඉතින් ඔයා නිදාගන්න යන මොහොතේ හිතන්නේ ප්‍රශ්න ගැන නම්, ණය බර ගැන නම්, නැත්තම් ෆෝන් එක බලලා ඒකේ තියෙන කුණු ටික ඔලුවට දාගෙන නම් ඔයාගේ යටිහිත රෑ තිස්සේ ඒව ටික ප්‍රොසෙස් කරලා පහුවෙන්දට ඒවට අදාළ දේවල් ඔයාට ලබලා දෙනවා. මම හිතනවා ඔයාලට පොඩි හරි අදහසක් එන්නේ නැති කියලා අද මම මේ කියපු දේවල් ගැන. ඔයා හොඳට මතක තියාගන්න. ඔයා මේ කිසි දෙයක් හිතලා කරන දේවල් නෙවෙයි. ඔයා නිවුස් බලනකොට කවදාවත් හිතන්නේ මම මේ අනවශ්‍ය දෙයක් මගේ යටිහිතට දාගන්නවා කියලා. ඔයා ටෙලිග්‍රාම බලද්දි, සෝෂල් මීඩියා බලද්දි ඔයා හිතන්නේ මම මේ මගේ ඔළුවට කුණු දාගන්නවා කියලා. ඒක වෙන්නේ ඔයා නොදැනුවත්ව. ඒක තමයි මේකේ භයානකම දේ. ඉතින් ඔයාට තේරෙනවා නම් මම මේ කියපු දේ ඇත්ත කියලා. ඒ වගේම ඔයා මේ දේවල් පිළිගන්නවා. අනිවාර්යයෙන්ම ඔයාගේ ළඟ ඉන්න කට්ටියට මේ දේවල් කියලා දෙන්න. පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මුලින් ඉඳන් මම දාපු වීඩියෝස් ටික බලන්න කියන්නේ. එයාලත් මේ ට්‍රැක් එකට ඇදලා දාගන්න try කරන්න. එතකොට ඔයාට හදවතින්ම සතුටු වෙන්න පුළුවන්. ඔයත් මේකේ කොටස්කාරයෙක් වුණා කියන එක. හොඳට මතක තියාගන්න. ඔයා හොඳ හිතින් යමක් කළොත් එහෙම විශ්වයෙන් ඔයාට ඊට සමාන දෙයක් ලබලා දෙනවමයි. ඉතින් දැන් ඔයාට තේරුම් යන්න ඕන ඔයා දැන් ටියුන් කරගෙන ඉන්නේ වැරදි රේඩියෝ ෆ්‍රීකවන්සි එකට කියලා. ඔයා ඉන්නේ වැරදි රේඩියෝ channel එකේ කියලා. ඔයා දැනට ඉන්නේ දුක FM මහා කියලා. ඉතින් මම ඉදිරි වීඩියෝස් වලින් try කරන්නේ මේ ෆ්‍රීකවන්සි එක change කරන්න. මම ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට උදේ හවස ඔයාගේ යටිහිතේ දොරවල් ඔයාට ඇරෙන වෙලාවට කරන්න පුළුවන් පොඩි affirmation එකක් කියලා දෙන්න. ඒ කියන්නේ උදේ හවස ප්‍රැක්ටිස් කරන්න පුළුවන් ධනාත්මක සිතුවිල්ල. ඒක ප්‍රැක්ටිස් කරද්දී ඔයාට ටිකින් ටික මේකෙන් මිදෙන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් මේ දේවල් දැනගන්න නැතුව, මේ දේවල් ඉගෙන ගන්න නැතුව ඔයා law of attraction ඉගෙන ගත්තට වැඩක් නැහැ. ඔයාගේ ඔළුව හදාගන්න නැතුව ওই theories ටික විතරක් දැනගත්තට මේ law of attraction වැඩ කරන්නේ නැහැ. මේක තමයි පටන් ගන්න. මේ ෆවුන්ඩේෂන් එක නැතුව ඔයාලට මොන law of attraction techniques apply කරත් වැඩක් නැහැ. අද ඉඳන් ඔයාගේ වටේ තියෙන ওই නෙගටිව් බිත්ති ටික කඩලා දාන්න අවශ්‍ය වෙනවා. ඔයා හොඳට මතක තියාගන්න. ඔයා කියන්නේ මේ නිකම්ම මිනිස්සෙක් නෙවෙයි. ඔයා තමයි මේ මුළු සෙල්ලමම නිර්මාණය කරන ක්‍රියේටර්. ඔයා තමයි ඔයාගේ ජීවිතේ නිර්මාණකාරයා. දැන් කාලේ හරි. ඔයාගේ අසීමිත බලය අතර ගන්න. ඊළඟ වීඩියෝ එකෙන් මම try කරනවා ඔයා law of attraction ඉගෙන ගන්න කලින් ඔයාගේ mindset එක හදන්න. මතක තියාගන්න. ඔයා ඇතුලේ ඉන්නේ අසීමිත බලයක් තියෙන කෙනෙක්. ඒ unlimited view හරියට අඳුර ගන්න. මම මාව විශ්වාස කරනවා වගේම ඔයත් ඔයාව විශ්වාස කළා. ඔයාටම කියා ගන්න unlimited me කියලා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මම ඔයාගේ ඔය ඇඟ ඇතුලින් unlimited view අවදි කරවන unlimited me. මම ආයිත් මතක් කරනවා. ඔයා තාමත් අපේ මේ family එකට join වෙලා නැත්නම් දැම්ම මේ channel එක subscribe කරලා අපේ මේ family එකට join වෙන්න. ඔයා තාම අපේ WhatsApp group එකට join වෙලා නැත්නම් මම ඔයාලට ආරාධනා කරනවා අදම මේ WhatsApp group එකට join වෙන්න. ඒකේ link එක පහළ පළවෙනි comment එකේ pin කරලා තියෙනවා. අද 2026 මැයි 28 වෙනිදා. තව හරියටම දවස් 3636කින් මේ YouTube channel එක ඔයාලගේ වෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක